देवनी पाठम देवनी प्रधान मातृकावे हुद HCI फीचर्स हुद HCI ह्यूमन कंप्यूटर इंटरैक्शन यूज़ इंटरफेस හොඳ user interface එක අපි කොහොමද evaluate කරන්නේ හොඳද නරකද කියලා තීරණය කරන්නේ මොනව මතද ඒකට අපිට සාධක හතරක් තියෙනවා එම user interface එකේ usability තත්වය accessibility තත්වය acceptability තත්වය සහ user support එක හොඳ නරකද කියන කරුණු හතරමත් තමයි අපි තීරණය කරන්නේ එම user interface එක හොඳද නැද්ද කියලා එතකොට මේ ප්‍රකාශනයේ අපෙන් ආන්නේ following features are used to evaluate a good user interface match each feature with the given definition එතකොට අපිට පළවෙනි එකේ අඳුර ගන්න පුළුවන් The user will require assistant. User to assistant ta kawashena walu at various times. එතකොට user ට විවිධ අවස්ථාවල user interface එක use කරන විවිධ අවස්ථාවල assistants එක අවශ්‍ය නලු. ඒ assistants එක අපි we must design this into the system. අපි user interface එකට මේක built in ඉවන්න ඕන. එතකොට විවිධ අපිට විවිධ උත්තර තියෙන එක built in ඉවන්න ක්‍රම ඒ විවිධ ක්‍රමයකට අපේ user interface එකට මේ උදව් මේ help menu help විවිධ frequency ask questions guidelines ඔගේ මොන හරි අපි මේකට built in නෙවුවොත් system එකත් එක්ක ඒ user help එක built in නෙවුවොත් ඒ user interface එක හොඳ user interface එකක් ලෙස සලකන්න පුළුවන්. එතකොට මේ කාරණේදී අපෙන් පැහැදිලි කරන්නේ user interface එකේ මේ user support කියන feature එක. ඒ නිසා ඒ වලින් විස්තර කරන්නේ user support එක හොඳට තියනවද නැද්ද කියන එක. දෙවැනි ප්‍රකාශනයට අපි ගියොත් the extent to which a product can be used by can be used by specific users to achieve specific goal mokhari weda e adala users la ithin adala users la me software ekak use karanne me user interface ekak use karanne mokhari weda karaganne ne e wede karaganna yata puluwan da berida the extent the amount me product ekak use karala oya kiyana specific users la ta specific goal ekak achieve karanna puluwan da एक विशेष इफेक्टिवनेस कुछ रोटेक प्रयोजनवाद एफिशियंटली करना पुलवाद मे कारण ये सॉफ्टवेयर के प्रोडक्ट के यूज इंटरफेस के यूजबिलिटी इन सब पेहदली मे देवनी प्रकाशन अपीट प्रकाशकरा यूजर्स लट मे यूज इंटरफेस भाविता कर अदाल वेडे करगा पुलवाद बेड़ के इकट अपना यूजबिलिटी की इन सब देवनी प्रकाशन विस्तर वेने यूजबिलिटी की फीचर अभी इलाट की ओट Concern with removing barriers. Removing barriers. Otherwise, that would otherwise exclude some people from using it. අපි මේ barriers අපේ user interface එකට තියෙන barriers අපි ඉවත් කරේ නැත්නම් ඒ user interface එක access කරන්න බැරුව යන users ලට. එතකොට අපේ user audience එක narrow වෙනවා. එතකොට කිසියම් user interface එකක් හදන්න පුළුවන් නම් පුළුල් user audience එකට ඒකෝලංගේ භාෂාවල විවිධත්වය cultural differences ඒකෝලංගේ abilities සමහර අයගේ ස්පේන් නැහැ ඒතර අකුරු ලොක් කරන්න පුළුවන් වෙනවනේ සමහර අයගේ භාෂාවන් සිංහල දෙමළ ඉංග්‍රීසි ඒතර අපිට ඒ ඔක්කොම භාෂා වලින් support කරන්න පුළුවන් නම් මෙන්න මෙහෙම අපි අපේ user interface එක කොයිතරම් දුරට පුද්ගලයන්ට users ලට audience එකට audience එකේ wideness එක කොච්චර වැඩි කරන්න සමත්ද එම user interface එක මේකට අපි කියන්නේ accessibility अभी डी प्रकाशेट ग्योत फिटनेस फॉर पर्पस इन द कंटेक्स्ट ऑफ यूज मेक बेलू बेल मट मोकलंट पेन फिटनेस फॉर पर्पस इन द कंटेक्स्ट ऑफ यूज क्यू हम अभी हिते मे एक यूजबिलिटी वगे ओ एक डेफिनेशन एक यूजबिलिटी समान है हेबे मेक विन सकते हैं यूजबिलिटी वाली आप कथा करें अदाल प्रोडक्ट कुमार यूज की वेडेट आवश्यक है හැබැයි සමහර දේවල් තියෙනවා යූසර්ට ඒ වැඩේ කෙරලා දුන්නට මොනවාරි හේතුවක් නිසා යූසර් එක ඇක්සෙප්ට් කරන්නේ නැහැ. ඒක real life එකේදී real users ලා ඒක කොච්චර හොඳට දුන්නා සමහරට ඒක පිළිගන්නේ නැහැ. ඒකට කියන්නේ acceptability කියලා. ඒ නිසා මේක මේ විශේෂයෙන් මම මෙතන සඳහන් කරලා තියෙනවා not in laboratory testing කියලා. මොකද මේ කාරණේම අපි ගත්නොත් fitness for purpose කියන එක අපි ගත්තොත් මේක අපිට අඳුර ගන්න පුළුවන් usability ලෙස.
නමුත් ඒක ප්‍රායෝගික තත්ත්වයේදී යූසර්ස්ලා කොච්චර යූසබල් වුණත් සමහරට පිළිගන්නේ විවිධ හේතු මත. ඒක personal preferences වෙන්න පුළුවන්. පුද්ගල preferences. ඊළඟට අපි බල අප බලනවා කොච්චර දුරට users ලව attract කරගන්න පුළුවන්ද මේකට. දැන් මේක කොච්චර ප්‍රයෝජනවත් වුණත් වැඩන්නේ users ලව ඒකට attract කරගන්න බැරි නම්. ඒ නිසා මේ attractiveness කියලා කාරණේකුත් තියෙනවා. ඒකට බලපාන යම් යම් කරුණු තියෙනවා. විශේෂයෙන්ම cultural, social, ඒගොල්ලන්ගේ mental model එක. ඒ වගේ අපි user interface එක කොච්චර ප්‍රයෝජනවත් වුණත් සමහර ලාට users ලා එක accept කරන්නේ නැහැ. ඒකට අපි කියනවා fitness for purpose in the context of use. මේක ඉතා වැදගත් මේ අදහස. context of use يعني fitness for purpose කියුවට මදි fitness for purpose users ලගේ පරිසරයට user ගේ භාවිතාවට අදාළව කියන සාධකය වැදගත් වෙනවා. එම නිසා මේකේ d පිළිතුරෙන් සාකච්ඡා කරන්නේ acceptability යන්න. ඒ අනුව ඔබට පේනවා assistance userට අවශ්‍ය නැගෙන සාකච්ඡා කරන එක හතර user support ඊළඟට extent of product can be අදාළ වැඩේට පාවිච්චි කරන්න පුළුවන් ද බැරිද කියන එක usability ඒ වගේම බැරියර්ස් රිමූව් කරලා පුළුවන් තරම් යූසර්ස් ලට සිස්ටම් එක ඇක්සස් කරන්න අවස්ථාව දෙන එක ඇක්සෙසිබිලිටි ඒ වගේම යූසර් කොච්චර ඒක ප්‍රයෝජනවත් උනත් යූසර් කමියුනිටි එකේ පර්සනල් ප්‍රිෆරන්සස් මත ඒ යූසර් ඉන්ටර්ෆේස් එකට ඇට්‍රැක් වෙනවද නැද්ද කියන එක තීරණය කරන සාධකය acceptability එමෙ නිසා අපි user interface එක evaluate කරද්දී මේ සාධක හතර ගැන සැලකිල්ලක් ගන්නට ඕන. අපිට උදාහරණ කීපයක් තියෙනවා UI with enlarging text facility. එතකොට අපිට text enlarge කරන්න පුළුවන්. ඒ enlarge කරපුවාම වයසක අයට older people to interact with එතකොට අර සාමාන්‍යයෙන් user interface එක කියවන්න පුළුවන් ප්‍රමාණය අවුරුදු 50 වෙනකල් වගේ වයස අය නම් අපිට මේ enlarging facility මගින් පුළුවන් අවුරුදු 60 70 අයටත් මේක access කරන්න අවස්ථාව දෙන්න. එහෙනම් පැහැදිලි මේ e පිළිතුරේ අපි සාකච්ඡා කරන්නේ accessibility issue එක. යම් user interface එකක් මේ facility තියෙනවා කියන්නේ එයාගේ accessibility වැඩි වෙලා තියෙනවා. ඒ වගේම is measured by 5 UEs. effectiveness efficiency engaging error tolerance easy to learn මෙන්න මේ කරුණු වලින් අපි බලාපොරොත්තු වෙන්නේ යම් user කෙනෙකුට මේ user interface කරහා තමන්ගේ වැඩේ කරගන්න පුළුවන්ද බැරිද කොච්චර effective ද ඒ කියන්නේ අදාළ වැඩේ කරනවද කොච්චර efficient ද ඒ කියන්නේ කොච්චර ලේසියෙන් ඒක කරගන්න පුළුවන්ද කොච්චර කාර්යක්ෂමව ඉක්මනින් ඒක කරගන්න පුළුවන්ද ඒ වගේ විවිධ සාධක විශේෂයෙන් අපි කියනවා e පහක් යටතේ අපි පැති පහකින් e කියලා කියන්නේ 5 e's කියලා මේ පැති පහකින් අපි evaluate කරනවා මොනවද මේ evaluate කරන්නේ usability අදාළ user මේ software එක මේ user interface එක කොච්චර දුරට කරගන්න පුළුවන්ද කියන එකයි ඒකේ මයින් නම් පැහැදිලි මේ ප්‍රකාශනෙන් අපිට විස්තර වෙන්නේ usability හා සම්බන්ධ කාරණා ඊළඟ quick reference FAQs ඔබ දන්නා FAQ කියන්නේ frequently asked questions ඒ වගේම හොඳ documentation එකක් තියෙනවා නම් tutorial එකක් තියෙනවා නම් ඒ user interface එක use කරන්න ලේසි. එම නිසා user interface එක හදලා විතරක් බෑ. ඒ user interface එකට built in එවන්නට ඕන quick reference. ටට්ටක් ගාලා අපිට ඒකෙන් බලා ගන්න පුළුවන් කොහොමද help menu ඒ වගේම ඊළඟට frequently asked questions, documentation, tutorials, right? explanations මේ වගේ ඒවා ගත්තාම මේවා මොනවද මේ user support. එම නිසා user interface එක හොඳ user support එකක් තියෙනවා නම් ඒක තමයි මේ G වලින් විස්තර කරන්නේ. Evaluation must be carried out with real users in the field of අපි ලැබොරටරි වල නැත්තම් පරීක්ෂණාගාරේ අපි එක පරීක්ෂා කරලා වැඩක් නැහැ මේක ඇත්ත users ලව ඒකෝලන්ට දැනෙන විදිහට පරීක්ෂා කරන්න ඕන ඒ කියන්නේ acceptance විශේෂයෙන්ම may be modified with factors like ඒකෝලන්ගේ දේශපාලන සමාජීය සංස්කෘතික තාක්ෂණික වශයෙන් සමහර communities ඉන්න පුළුවන් සමහර තාක්ෂණයට කැමති නැහැ ඉතින් ඒ නිසා අපි කොච්චර ඒක effectively effectiveness පට්ට හොඳයි efficiency පට්ට හොඳයි engaging හොඳයි error tolerance හොඳයි easy to learn හොඳයි ඒ කියන්නේ usability හොඳයි කොච්චර හොඳ වුණත් ඒ තාක්ෂණයට කැමති නැහැ මේ මිනිස්සු එම නිසා culturally technological ප්‍රශ්න නිසා ඒක ඒගොල්ලෝ accept කරන්නේ නැහැ එම නිසා අපිට බලන්න පුළුවන් මේ අවසාන කාරණේත් අපෙන් අහන්නේ acceptability කාරණා එසේනම් අපි user interface එකක් evaluate කරද්දී features අපිට හතරක් කතා කරන්න තියෙනවා ඒ තමයි usability එම user interface එකේ usability අංක 1 අංක 2 එක access කරන්න පුළුවන් වෙන්නේ accessibility අංක 3 ඒක acceptability කොච්චරද users ලා accept කරනවද 4 ඒකෙන් users ලට කොච්චර දුරට support එකක් හොඳට තියනවද ඒකෙන් වැඩ කරද්දි එහෙම තියෙනවා නම් මෙන්න මේ කරුණු හතර හොඳ නම් අපිට ඒ user interface එක හොඳ user interface එකක් කියලා නම් කරන්න පුළුවන්